සුබ දවසක් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. අද අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද පහසුවෙන්ම මේ ඔටෝ කට් ඔෆ් සර්කිට් එකක් හදාගන්න කියලා. ඕනම බැටරි එකකට පාවිච්චි කරන්න පුළුවන්. මේක විශේෂත්වය තියෙන්නේ මේක රිලේ එක සහ තව එක රෙසිස්ටර් එකක් වෙනස් කරලා ඔයගොල්ලන්ට 3.7 වෝල්ට් ඉඳලා වෝල්ට් 12 දක්වා ඕනම බැටරි එකක් ඔටෝ කට් ඔෆ් කිරීම සඳහා මෙම සර්කිට් එක පාවිච්චි කරන්න පුළුවන්. මම තවමත් ඉලෙක්ට්‍රොනික් ක්ලාස්රූම් YouTube channel එක subscribe කරලා නැත්නම් පහත තියෙන subscribe button එක press කරලා subscribe කරන්න. ඒකත් එක්කම bell icon එක click කරලා all දාගත්තොත් හැමදාම දාන මේ වගේ වීඩියෝ ඔයගොල්ලන්ගේ ළඟටම ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. මම සර්කිට් එක සහ සර්කිට් ඩයග්‍රෑම් එක මේ වීඩියෝ එකේදී අන්තිමට ඔයගොල්ලන්ට මම කියලා දෙන්නම්. දැන්ට මම මේකේ settings හදාගන්න විදිය පැහැදිලි කරන්න. දැන් මෙතන මම පාවිච්චි කරනවා 12 volt SMPS එකක්. එතකොට 12 volt SMPS එකේ ඉස්සලම වෝල්ටේජ් එක ඇඩ්ජස්ට් කරගෙන තියෙනවා. සාමාන්‍යයෙන් 12 volts බැටරි එක charge කරගන්න අපිට ඕන කියනවා 14.2 14.2ක වගේ වෝල්ටේජ් එකක් ඕන. දැන් මම ඒකට ඇඩ්ජස්ට් කරලා තියෙන්නේ. එතකොට මේකත් එක්කම දැන් මේ පැත්තට අපි බැටරි එක සම්බන්ධ කරන්න අවශ්‍ය වෙන්නේ. එතකොට ඒකට මම දැනට settings හදාගන්න මම මේක multimeter check කරලා පෙන්නන්න. කොහොමද settings හදාගන්නේ කියලා බැටරි එකට සම්බන්ධ කරන්න කලින්. ඒත් මේකේ ධනාග්‍රයටත් මේකේ ඍණාග්‍රය මේකේ ඍණාග්‍රයටත් සම්බන්ධ කරගමු. ඔයගොල්ලන්ට පේනවා 13.9 වගේ වෝල්ටේජ් එකක් අවුට්පුට් කරනවා මේ ඔටෝ කට් ඔෆ් එකකින්. එතකොට ඔයාලට අවශ්‍ය වෙනවා දැන් 14.2 දී මේක කට් ඔෆ් කරන්න. දැන්ට 13.2ක් තමයි මේකේ අවුට්පුට් එක වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ මේක ඇඩ්ජස්ට් කරගන්නේ මේ වෝල්ටේජ් එකේදී මෙතන ප්‍රීසෙට් එක තියෙනවා. මේ රතු කොළ පාට LED එක දැල් වෙනවා කියන්නේ මේ අවස්ථාව වෙනකොට බැටරි එක charge වෙන අවස්ථාව. එතකොට අපි මේක ප්‍රීසෙට් එක ඊටම සීරු මාරු කරලා right. ඊටමත් පොඩි සීරු මාරුවකදී ඔයගොල්ලන්ට වෝල්ටේජ් එකත් බලා ගන්න පුළුවන්. දැන් 0 වෙනවා. එතකොට ඔයගොල්ලෝ මේක තියන්න ඕන මෙන්න මේ වෙනස් වෙන අවස්ථාව. කියන්නේ මෙන්න මේ අවස්ථාවේ පොඩි අවස්ථාවකදී මේක මාරු වෙන මෙන්න මේ පොයින්ට් එකේ ඔයගොල්ලෝ තියන්න ඕන. නමුත් රතු පාට එක නෙවෙයි තියන්න ඕන. කොළ පාට එකේදී කොළ පාට LED එක දැල් වෙලා තියෙන වෙලාව අවස්ථාවේ මේ පොයින්ට් එක කියන්නේ මාරු වෙන මෙන්න මේ අවස්ථාවේදී රිලේ එක මාරු වෙන පොයින්ට් එකේ ඔයගොල්ලෝ කොළ පාට එකේ තිබ්බම ඒ අදාළ වෝල්ටේජ් එකට ළඟා වුණු සැනින්ම මේක මේ ආකාරයෙන් කට් ඔෆ් වෙනවා. පේනව නේද? අවසාන වෝල්ටේජ් එක 0 වෙනවා. එතකොට බැටරිය තවදුරටත් charge වෙන්නේ නැහැ. එහෙනම් අපි යමු වැඩි දුර තොරතුරු වලට මේ වීඩියෝ එකෙන් පස්සේ මම දැන් ඔයාලට කියලා දෙන්න සර්කිට් ඩයග්‍රෑම් එක. හරි එහෙමනම් අපි ඉස්සෙල්ලා බලපු සර්කිට් එකේ ඩයග්‍රෑම් එක තමයි මේ තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මම කිව්වා මේකෙදී අපි පාවිච්චි කරනවා රිලේ එකක්. ඊට පස්සේ BC 547 ට්‍රාන්සිස්ටර් එකක්, රෙසිස්ටර්ස් කීපයක් 10k රෙසිස්ටර් 1k රෙසිස්ටර් එකක්, ඊට පස්සේ 10 මයික්‍රෝෆැරඩ් 25 වෝල්ට්ස් කැපැසිටර් එකක් ඉලෙක්ට්‍රෝලයිටික්, ඒ වගේම 10k ප්‍රීසෙට් එකක්, ඒ වගේම 1IN 4007 ඩයෝඩ් එකක් එක්ක 1IN 54.6 ඩයෝඩ් එකක්. එතකොට මෙතනදී මම කිව්වා මේ රිලේ එක සහ මෙන්න මේ වැදගත් වෙනවා මෙන්න මේ R කියන රෙසිස්ටර් එකේ අගය. ඒතර මේ රෙසිස්ටර්ස් වල රෙසිස්ටර් එකේ අගය සහ රිලේ එකේ අගය අනුව ඔයගොල්ලෝ පාවිච්චි කරන වෝල්ටේජ් එකත් එක්ක ඒක වෙනස් වෙනවා. එතකොට මේක මම කිව්වා වගේ 3.7 4 වෝල්ට් 6 වෝල්ට් 12 වෝල්ට්ස් ඕන බැටරි එක කට් ඔෆ් එකට ඉතාම සාර්ථකව පාවිච්චි කරන්න පුළුවන් සර්කිට් එකක්. එතකොට දැන් මම කියලා දෙන්නම් ඔයගොල්ලන්ට 3.7 වෝල්ට් බැටරි එකක් පාවිච්චි කරනවා නම් රිලේ එක 5 වෝල්ට් වෙන්න ඕන. මේ දාන රෙසිස්ටර් එක මෙතනට දාන මේ රෙසිස්ටර් එක 220 ඕම් වෙන්න ඕන. 4 වෝල්ට් නම් බැටරි එක 4 වෝල්ට් රිලේ එක 5 වෝල්ට්. එතකොට ඔයාලට
220 ohms resistor එකක් පාවිච්චි කරන්න පුළුවන්. 6 volt නම් 6 volt relay එකක් පාවිච්චි කරන්න පුළුවන්. 6 volt වලට 470යි ohm resistor එකක් තමයි R වෙනුවට පාවිච්චි කරන්නේ. 12 volts නම් 12 volt relay එකක් එක්ක මෙතන 1 kilo ohm resistor එකක් තමයි පාවිච්චි කරන්න ඕන. එතකොට මම ඊළඟට කියන්න input voltage input voltages කොහොමද අපි set කරගන්නේ කියලා. මම ඉස්සෙල්ලා මෙතන set කරේ අර 14.2 වගේ 12 volts නම් අපි ගන්නවා 3.7 lithium ion battery එකක් වගේ නම් 4.2 volt තමයි cut off voltage එක වෙන්න ඕනේ. එතකොට 4 volt battery එකක් නම් 4.8 volt එන්න ඕන. 6 volt නම් 7.2 volt වගේ වෙන්න ඕන. 12 volt lithium ion නම් 12.6 වගේ වෙන්න ඕන volt. 12 volt lead acid එකක් නම් 14.2 වගේ වෙන්න ඕන. cut off voltage එක මේ ටික ඔයගොල්ලන්ට වැදගත් වෙයි. එතකොට ඔයාලට විශේෂයෙන්ම මේ සර්කිට් එක ඔයාලා හදන්නේ lithium ion batteries වගේ වත් නම් අපි BMS එකක් පාවිච්චි කරන්න ඕනේ. එතකොට 12 volts සහ 6 volt battery වලට තවමත් හොඳින් මේක පාවිච්චි කරන්න පුළුවන් lead acid batteries වලටත්. මම අර කලින් කිව්වා වගේ ඔයගොල්ලෝ ඒ අදාළ values වලට මුලින්ම මේක calibrate කරගෙන ඉන්න ඕන. සර්කිට් එකට input voltage එක දීලා මේ preset එක කරකැවීම මගින් අර මම කිව්වා වගේ කොළ පාට LED එක රතු පාට LED එකට හුවමාරු වෙන ඉතාමත් කුඩා අවස්ථාවේදී කොළ පාට LED එක දැල් වෙන ආකාරයෙන් තියලා මේක ඔයගොල්ලන්ට calibrate කරගන්න හැකියාවක් තියෙනවා. එතකොට මේක 12 volts ඕනම් 6 volt ඔයාලට කිව්වා වගේ මේ වගේ ඕනම relay එකක් වෙන්න පුළුවන්. ඒතකොට relay එකක මෙතන 1.7 diode එකේ ඉර තියෙන පැත්ත ධනාග්‍රයට මෙතනත් ඉර තියෙන පැත්ත තමයි බැටරි එකට සප්ලයි ලබා දෙන්න ඕන. එහෙමනම් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ සර්කිට් එක අත්හදා බලන්න. අත්හදා බලලා ඔයගොල්ලන්ට පවතින ගැටලු පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්. එහෙනම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරන්න නැත්නම් subscribe කරන්න. bell icon එක click කරලා all දාගත්තොත් ඔයාලට හැමදාම දාන මේ වගේ videos ළඟටම notification මාර්ගෙන් ගෙන්නන්න පුළුවන්. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.